To do that thing, I need to get that business deal, I need to get that cash. Oh, princess. Yo, what's up homies? It's your boy Dinua. What's happening on your end? ඉතින් මොකද වෙන්නේ? චිල් එකේ ඉන්නව නේද? කාලයකට පස්සේ මචං වීඩියෝ එකක් ආවේ. කාලයකට කියන්නේ හුඟ දවසකට පස්සේ හරි. මේ වැඩේ තියෙන මචං මට දැන් වීඩියෝ කාරණේ හරි නිකන් ආසාවක් එන්නේ නෑ බං. වීඩියෝ කාරණේ එච්චර ලොකු ආසාවක් නෑ දැන් ඒ කියන්නේ. ඒ වුණාට අර දානවා දිගටම දානවා. අර එන ක්වික් එකකින් වීඩියෝ දාන්න බෑ. හරිද? කමක් නෑ. අද නෑ ඔබ දන්නවා ඇතිනේ. කොච්චර කරත් ඔච්චර තමයි වීව්ස් නෑ. එපා වෙනවා. හරි. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අන්සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න මචං. තව මොනවාද බං? හරි. වැඩි ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට කතා ඕනේ නෑ. අපි බලන්න යන්නේ කොටාගේ සයිලම් එකේ මේ වීඩියෝ එක. වීඩියෝ ටිකක් තමයි බලන්න යන්නේ. අපි යමු වීඩියෝ එකට. අනුරට රට තව අවුරුදු 10කට තීන්දු කරා මුන්. ඒ මොකද්ද සීන් එක? දේශපාලනය සාමාන්‍යයෙන් ඕනේ නෑ නේ බං. කමක් නෑ මේ පෝස්ට් එක විතරක් කියන්න. පන්නන්න ආපු සෙනඟ. ආ මේ අර මේ හැම පන්නන්න ආපු සෙට් එක නෙමෙයි. ඔව් බං. ඉසි ආවට මං එච්චර ආවද බං? බලහන් මේ වැස්සෝ වගේ නේ. ආයේ ගෙන්න ගන්න ආපු ඩ්‍රෝන් එක වැඩි උඩට ගන්න එපා සෙනඟ වෙන්නේ. මමත් ගියා මචං. මමත් ගියා මේ මේ නුගේගොඩ මේකට නෙමෙයි ගියේ හොඳේ. බුදුන් මේකට නෙමෙයි ගියේ මචං. මං නුගේගොඩට ගියා බුදු වගේක් ගන්න. TikTok එකේ එන ප්‍රසිද්ධයින් දැන් එන ෆේමස් නේ එක. මං බං ගිහිල්ලා වීඩියෝ කෑල්ලක් ගන්න ගත්ත පොඩ්ඩක් වීව්ස් ටිකක් බලාපොරොත්තු වෙන්න. Oh my God. මට පොඩි තට්ටෙක් ආවා මචං හරිද? තට්ටෙක් ඇවිල්ලා බං ඌ මගෙන් අහනවා ඔයා මීඩියා එකේද අරකද මේකද කියලා මට බයින්න ගත්තා ගියාම. කයාච්චි රාග මොන හාල් පාරුවද බං. කවිකාරියෙන් සෝං එක ඩුවෙට් එකක් කරලා බලමුද? එල කරපන්. කවිකාරියේ සින්දු කියන ළඹේ නුඹ දෝරහේ කෝකිලා මගේ පාඩුවේ යන්ට යනවා අනේ ස්වාමි හැන්දෑ වෙලා. කවිකාරියේ සින්දු කියන ළඹේ නුඹ දෝරහේ කෝකිලා මගේ පාඩුවේ යන්ට යනවා අනේ ස්වාමි හැන්දෑ වෙලා. කවුද මුගේ නම ස්ටෙෆාන් නේද මචං? සින්දුව ලස්සනයි. සින්දුව කොහොමද ලස්සනයි? පරණ සින්දුවනේ. සින්දුව කොහොමද ලස්සනයි මචං? සින්දුව කොහොමම ලස්සනයි. හරිද? මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මචං උඹ පිරිමියෙක් විදියට සින්දුව කියන්න try කරන්න එපා මචං. ඔබ බොරුව බාල දාලා කවි කාරී ගාලා දා ගන්න ඕනේ නෑ. හරිද? දෙවෙනි එක කිව්ව වොයිස් එක අන්න ටොප් හොඳට ගැලපෙනවා මචං. ඒක නෑ නෑ ඒක සුපිරි. එහෙම කියපන්. එහෙම එල කිරි. ඒක ගැලපෙනවා. ඒ කියන්නේ උඹේ ඇඟෙන් එන එකක් නේ මචං ඒක. සුපිරි. අරක එච්චර සෙට් වෙන්නේ නෑ. එන්න. මෙහෙමයි මචං මං උඹට බැනලා වීඩියෝ දැම්මට ඔය ආතල් එකට දාන්නේ මොකද උඹ ඉන්නේ මගේ හදවතේ උඹ සුපිරි චරිතයක්. ආ ඉතින් අනික් ගෝතයෝ වගේ නෙමෙයි. මෙහෙමයි කොටා මං උඹට පට්ට ආදරෙයි. මොකද උඹේ පවුලවත් උඹට මං තරම් ආදරේ නෑ සිරාවට. සුපිරි හදවතේ රැඳුණ චරිතයක් උඹ. ආදරේ ඉතින් ඒකෙන් නෑ. බයින්නේ ආතල් එකට ඔව්වා ගණන් ගන්නේ කවුද බං? උඹ කොහොමද ගණන් ගන්නේ නෑ කියලා මං දන්නවා මේකේ ඉන්න ගෝතයෝනේ නිකන් ටිපර් වෙන්නේ. එල කිරි කතා සිරා. දිමන්ත උඹ එතනදි හරි. දිමන්ත උඹ එතනදි හරි. කොටා ඉතින් හොඳයි තමයි මේ අවුලක් නෑනේ. තමයි ඉතින් චරිතය. ඉතින් පොඩක් පාරේදී දැක්කම සීන් එකේ යනවා වෙටා මචං මේ දෙතුන් පාරක් ඔය මෙතන මට මේ තැන කිව්වට කමක් නැද්ද දන්නේ නෑ. හිමන්ත කියපු කතාව ඇත්ත. හරි ඌ හරි හොඳයි එල කිරි මේ සෝෂල් මීඩියා වලින් මං දන්නේ මේ අපි සෝෂල් මීඩියා වලින් දැකිද්දි නම් එල කිරි සුපිරි ඩයලොග් එක මේ මම ඇත්තට කොහොමද කියන්නේ දන්නේ නෑ. ඇත්තට මචං මේ තැන කිව්වොත් අවුල්ද? මේ කොහොම හරි ඔය හිතන්නකෝ මහරගම තැනකදී මේ පන්සල ගාවදී මේ වතුරගොඩ පැත්තේ පන්සල ගාවකදී මට මේ ඩයල් එක මෙහෙම මෙහෙම වුණා. හරිද? අද ස්කූටර් එකද කොහෙද යනවා.. ඇත්තට හිනා වුණාම මූ දැක්කේ නෑ වගේ කියා ගියාම මූ දන්නවනේ මේ හිනා වෙන්නේ මූ අඳුරන නිසා කියලා. මූ කැරි කොටා. උත්තෝ මනුස්සෙක් හිනා වුණාම හිනා වෙයන් කොටෝ. බල්ලෙක් වගේ යන්න එපා. එතන නෝන්ඩි වෙනවනේ මචං. අද මේ හිනා වුණාම හිනා වෙයන් මනුස්සයෙක්ට. පේන්න ආවේ නෑනේ. බල වැඩ කරන්න එපා. අපි ඊළඟට That money. Oh, princess. What? To do that thing, I need to get that business deal. I need to get that cash. Oh, princess. That business deal. I need to do that thing. I need to get. Whoa, princess. What? Thing. I need to get that money in the bank. I need to do that. Whoa, princess. What? That cash in the bank. I need to do that thing. Whoa, princess. I need to do that thing. I need to get that cash in the bank. I need. Whoa, princess. What? Cash in the bank. I need to do that thing. I need to get that money. You know what I'm saying? I need to do that. Whoa, princess. Cash. I need to do that thing. You know what I'm saying? Whoa, princess. Money. I need to do that thing. You know what I'm saying? Whoa, princess. ඒ උඩ That money in the bank. I need to do that thing. I need to get that cash. You know what I'm saying? Whoa, princess. Bank. I need to do that business deal. I need to do that. Whoa, princess. Bank. I need to do that cash. I need to get that business. Whoa, princess. ඌ ගණන් ගන්න. අදට මේ වීඩියෝ නවත්තමු. දැන් ගොඩක් දිගට වීඩියෝ දාන්න නෑ. ගොඩක් වීඩියෝ දිගට දැම්මා කියලා ඒක මට වගේ වෙලාව නාස්ති වෙන එක විතරයි බං වෙන්නේ. එඩිට් කරන්න යන වෙලාව විතරයි නාස්ති වෙන්නේ. මේ අදට ගිහිල්ලා එන්න. නා මේ සබ්ස්ක්‍රයිබ් කරපන්, සබ්ස්ක්‍රයිබ් කරපන්, ලයික් එකක් දාපන්, කමෙන්ට් එකක් දාපන්, ෂෙයා කරපන්. ආදරේ..